හරි අද ගෙන කියල දෙන්න යන්නේ පෙන් ටූල් එක ගැන. පෙන් ටූල් එක ගොඩක්ම ෆොටෝෂොප් වල යූස් කරන ටූල්ස් වලින් එකක්. මේක ෆොටෝෂොප් විතරක් නෙමෙයි අපිට ඉලස්ට්‍රේටර් වගේ ගත්තත් මේන්ලි යූස් කරන ටූල් එකක්. මේකේ තව සබ් ටූල්ස් සෙට් එකක් තියෙනවා මෙතන. පෙන් ටූල් එක, ෆ්‍රීඩම් පෙන් ටූල් එක, කර්වි පෙන් ටූල් එක, ඇඩ් එක, ඩිලීට් එකයි, කන්වර්ට් එකයි. මම මේ වෙනම ගැන මෙම යස් කරන්නතුක ෂෝට් කට් පාවිච්චි කල යස් කරන්න හැටි පෙන්ටූල්ලගේ බේසික්ස් සාමාන්‍යෙන් ප්‍රජෙක්්ක් කරවන ගන්නට අද කරන්න මුලින්ම පෙන්ටූල්ල පාවිච්චි කරදදි ෂෝට් කට්ස් ටික තියෙනවා එක මොම වී එක එකන මූටූල්ල ඉරිද්දි පෙන්ටෝලන ොටකට පී එක තම යොබන්න පියගෙන් කෙළමට පෙන්ටූලට මාරුවතේ පස්ස මේක අපි යස් කන කලින් හදාගන්න ඕන බේසික් සෙටිං සෙට් ඇත්තින පලවෙන්ටම් මෙතන මේක බලන්න ඔටෝ ඇඩ්ඩිලිට් කියනම ටික්ක ටික් කරලා තියෙන කිය ඒකෙන් තමයිවාට අනිත් ෂෝට් කට්සොල්ට ඇත හැකි පෙන්ටූල්ල එක ඊට පස්සේ ඉළඟට බන්න අනිත්තම මෙත ශේප්ද පාද්ද කියන එක පෙන්ටූල්ල අපි යස්කාන්නේ රාස්ට ග්‍රෆික්සල්ට නෙමේ වෙක්ට ග්‍රෆික්සල්ට ඒගන්නේ මේකෙන් පික්සල් ගැන නෙමේ ඩේට ස්ටෝ කරන්නේ තනිකර මැතමටිකල් ඊක්වේෂන් ඇකර තමයි මේ අඳින ලයින්ස් මේක සෙව්වෙන් ඒකහින්ද පෙන්ටූල් එකෙන් මොකක් හරි ඇන්දොත් අපි රීසයිස් කරා කියල එක පික්සලේට නොවත් රෙසලූෂන් අඩු වැඩියන හෙමකේස එහමෙන්න මොකද තනිකර මැතමටිකල් ඊක්වේෂන්යක් එක යාගේ කැන්නස් එක වෙලාට තියෙන පික්සල් ගාන්ට හරියන්න යායක වෙනස් කරගන්නවා මොකද වෙක්ට ග්‍රෆික් හිද ඒකයි ගොඩක්කට අපි ඉලස්ට්‍රේට එහෙම ගන්න වෙක්ටරෆික්සල්ට එතකොට යසනෙත් මේ පෙන්ටුල්ල තමයි එක අපිට ඔප්ෂන්යක් ඉදිර මේ ෆොටෝශොප්ල දීල තිනවා මුලිමවන් ගන්න පාත්ත මුලින් දාගමු මුලින් ගන්න ඒබි කියලා පොයින්ඩයක් තියෙනවා කැන්නස අපි පෙන්ටූල්ලගේ බේසික්ම කරන්නේ පෙන්ටූලෙන් අපි බේසික් කරන්න මෙතන තියෙන පොයින්ට එක මේ තින පොයින්ට එකට යාකර ඕක තමයි පෙන්ටූලගේ බේසික්මදේ අයිඩිය එක ඕක අපිට මෙම කෙලින් යා කරන්න පුළුවන් නැත්තං මේක හෙම කව එකක් එක යා ගන්න හොම ඕක තමයි පෙන්ටූල ඉතින් කරන්න තියෙන අපි ඊට පස්සේ ඕකම ඕක ඔය තියෙන මේමටික යස් කරනවා අපිට ඕන ශේප් සඳන්න අපිට ඕන පාත් සදන්න රෙෆයින් එජස් සදන්න ඒ වගේ ගොඩක් කම්පලෙක් ඩවලට ඕක යස් කන්න පුළුවන් පෙන්ටූල් එක ෆොටෝශප්පල් දින පරණම ටූල්ලට එක ඒවගේම මේක මේ කාලෙත්තක ගොඩක් ඩියවලප්ල දැන් තියෙන පෙන්ටූල යස් කන්න ගොඩක් ලෙසි ගොඩක් ඇඩ්ඩන්ස් ඩවලට යස් කන්න පුළුවන් මුලින්ම ඒගම ඩිමස්ට්‍රේට් කරන්න සර්කල්ලේ ගන්න මට ඕන දැ මේක මේ කරගන්න පෙන්ටූල්ලගේ මුලින්ම මේක කලික් කරහම පවනි පොයින්ට වැටනවා මේක තව පොයින්ටක් දනටට තවස් තැනක නෝම කලික් කරහම ස්ට්‍රේට් ලයින්න කඳන්න පුළුවන් හැබැයි ඔයා ඕක ඇඳලා දෙවනි ඩොට් එක ඇඳලා ඔය ඩ්‍රැක් කරොත් ඔයාට හැන්ඩල්ස් දෙයක් කෙනවා මේ හැන්ඩල් දෙකින් කියන්නේ කියන්නේ ඔයා අඳින පැත්තේ ඉඳලෙන හැන්ඩලකින් කියන්නේ කලින් තියෙන ලයින් එක වේට් එක වේට් එක ඩිරෙක්ෂන් එක ඊට පස්සේ දින හැන්ඩලයින් කියන්නේ ඊළඟ පොයින්ට එකට තියෙන වේට් එකයි ඩිරෙක්ෂන දැන් මම මෙතන ක්ලික් කරොත් පේනවාද ඒකටත් කර්වේජ් එකක් එනවා ඒ ලයින් එකට මොකද ඒ කර්වේජ් එක එන්නේ මේ හැන්ඩල් එකෙන් මෙතන මේ කර්වේජ් එක එන්නේ මේ හැන්ඩල් එකෙන් දැන් පේනවාද මෙතන පොයින්ට්ස් තුනයි හැන්ඩල් දෙකයි කර්ව්ස් දෙකයි එහෙම තමයි ඔක වැඩ කරන්නේ ටූල් එක හරි දැන් මම ගම මට මේ සර්කල් එක අඳින්න ඕන මම මුල්ම පොයින්ට් එක දාගන්නවා මම කියන මම හැන්ඩල්ස් නැති සිම්පල් පොයින්ට් එකක් දානවා අර දෙවෙනි එකම හැන්ඩල් පොයින්ට් එකක් දාලා මම මවුස් එක ක්ලික් කරගෙන මම ඩ්‍රැග් කරනවා මට ඕන කර්වේජ් එක එනවා හරි එතන හරි ඊට පස්සේ මම තව එකක් දාගන්නවා ඒකට කර්වේජ් එකක් ඕනේ නැහැ මෙතන ඇවිල්ලාම තියෙනවා මේ හැන්ඩල් එකෙන් එන්නේ කර්වේජ් ඊට පස්සේ මම යට තව එකක් දාගන්නවා දැන් මම සර්කිට් මෙතන පාත් එකේ සර්කල් එක වහන්න යන්නේ මම මෙතන ගිහිල්ලා ක්ලික් කරාම අර පේනවා ඇති දැන් මෙතන කර්වේජ් එකක් ආවා මේ කර්වේජ් එක එන්නේ මෙන්න මෙතන මෙන්න මේ හැන්ඩල් එකෙන් අපි ඊට පස්සේ දැන් මේ එක පොයින්ට් එකකට හැන්ඩල් දෙකක් තියෙනවනේ දැන් ඔයාලට ඇඳන් පස්සේ මේ එක පොයින්ට් එක හරි කර්වේජ් එක වෙනස් කරන්න ඕන නම් ඒ කියන්නේ හැන්ඩල් එක ඔයාලා දෙන කන්ට්‍රෝල් එකත් එක්ක ඒ පොයින්ට් එක ක්ලික් කරා කන්ට්‍රෝල් එකත් එක්ක හරි
ඔක්කොම සිලෙක්ට් කරනවා නේද? ඒක කන්ට්‍රෝල් එකත් එක්ක මම මේක සිලෙක්ට් කරනවා. ඒ පොයින්ට් එක. ඊට පස්සේ මට හැන්ඩල් එක ඕන නම් ආයි හැම කන්ට්‍රෝල් එක ඔබාගෙන මට පුළුවන් මේ හැන්ඩල් එක ඩිරෙක්ෂන් එක වෙනස් කරන්න, weight එක වෙනස් කරන්න, ඒ ඔක්කොම පුළුවන්. ඊට පස්සේ දැන් මට මෙතන කර්ව් එකක් මෙතන මේ පොයින්ට් එක මම හිතුවා හරි පටන් මට මෙහෙමයි ආවේ. දැන් ඔයාලට පේනවා මේ මෙතන මට ඕන කර්ව් එක ඇවිල්ලා නැහැ. මෙතන තියෙන ඇන්ගියුලර් ලුක් එක කියන්නේ ඇන්ගල් එක. හැබැයි මට මෙතන කර්ව් එකක් හදන්න ඕන. හැබැයි මේ පොයින්ට් එක මම කන්ට්‍රෝල් එක ක්ලික් කරාට මේ මට එතන හැන්ඩල් එකක් පෙන්වන්නේ නැහැ. මොකද අපි මුලින්ම පටන් ගනිද්දී එතනට දැම්මේ නෝමල් පොයින්ට් එකක්. හැන්ඩල් එකක් තියෙන පොයින්ට් එකක් නෙමෙයි. දැන් මම මේක හැන්ඩල් එකක් කරගන්න ඕන මම කරන්නේ ඕල්ට් එකත් එක්ක මෙතන ක්ලික් කරලා ඩ්‍රැග් කරනවා. ඒක. ඕල්ට් එකෙන් අපිට පුළුවන් පොයින්ට් එකකට හැන්ඩල් එකක් ඇඩ් කරන්න රිමූව් කරන්න. දැන් මෙතන මම කන්ට්‍රෝල් එකෙන් ක්ලික් කරලා හැන්ඩල් එක දාලා ලොක් කරගන්නවා. හරි. දැන් මෙතන හැන්ඩල් පොයින්ට් එකක් අපිට තියෙනවා. මට ඕන නම් මේක හැන්ඩල් එකක් නැතුව පොයින්ට් එකක් කරගන්න මම කරන්නේ ඕල්ට් එකත් එක්ක මේ ක්ලික් කරනවා. ක්ලික් කරාම වෙනද හැන්ඩල් දෙක නැති වෙනවා. මේක එක එච්චර පේන්නේ නැහැ. මම ඊළඟ එකේදී පෙන්නනවා. මම ගන්නවා මේ ෂේප් එක. මේකේ පේනවා ඉතින් මෙතන කර්ව්ස් දෙකකුයි පොයින්ට්ස් දෙකකුයි තමයි මේක හැදිලා තියෙන්නේ. හරි. මම මුලින්ම කරන්නේ මෙතන පොයින්ට් එකක් තියෙන්න ඕනේ. ඒකින්ද එතන නෝමල් පොයින්ට් එකක් දාගන්න. ඊට පස්සේ මම මෙතනට කර්ව් එකක් දාගන්න. කර්ව් එජ් පොයින්ට් එක. හරි. ඊට මම මෙතනට පොයින්ට් එකක් දාගන්න. ඊට පස්සේ මෙතනට කර්ව් එකක් දාගන්න. ඔහොම තමයි නෝමල් අඳිනකොට අඳින්නේ. හරිනේ. හරි. ඕක තමයි බේසික්ස්. දැන් හදිස්සිය හරි මම අදිනකොට මට මෙතනට ඇඳෙනවා මෙහෙම එකක්. ඇඳලා මම ඕක ෆිල් කරගෙන යනවා. මම දකින්න නැතුව හරි මොකක් කරේ එහෙම. දැන් මට ආයේ මෙතනට අන්ඩු කරගෙන ගිහිල්ලා මේක හදනවට වඩා එහෙම පුළුවන් එහෙම කරන්න නෑ බරක්. මේක ෂෝට් කට් එක තියෙන්නේ. දැන් ඔයාලට මෙතන ඇවිල්ලා තියෙන හැන්ඩල් දෙකක් එක දැන් කන්ට්‍රෝල් එකත් ක්ලික් කරලා මම පොයින්ට් එක ක්ලික් කරොත් පේන මේ හැන්ඩල් එකක් තියෙනවා. දැන් මට මේ හැන්ඩල් දෙක නැති කරොත් මේ කර්ව් පොයින්ට් එක කර්ව් එක පොයින්ට් එකක් කරගන්න පුළුවන්. එතකොට මේ ඇන්කර් පොයින්ට් එකට මම කරන්නේ ඕල්ට් එක ඔබාගෙන ක්ලික් කරනවා. ක්ලික් කරගහම පේනදී හැන්ඩල් දෙක නැති වෙලා ඒක පොයින්ට් එකක් වෙනවා. ඊට පස්සේ මට අනිත් ඊට ප්‍රීවියස් නෙමෙයි දෙපැත්තේ තියෙන ඇන්කර් පොයින්ට්ස් දෙකේ හැන්ඩල් දෙකෙන් පුළුවන් කර්ව් එජ් එක වෙනස් කරන්න කන්ට්‍රෝල් එකත් එක්ක ඔබාගෙන. ඊට පස්සේ තව එක්කෙනෙක් ප්‍රශ්නයක් එන්න පුළුවන්. දැන් හදිස්සියට මෙහෙම නැතුව මේ අපිට ෆුල් කියන්නේ පොයින්ට් එකක් නැතුව මේකේ හැන්ඩල් දෙකේ විතරක් වෙන දැන් මේක කන්ට්‍රෝල් එක ඔබාගෙන ඉබුවොත් අපිට හැන්ඩල් දෙකම කන්ට්‍රෝල් වෙනවා එක සැරේ. එහෙම නැතුව එක පැත්තක හැන්ඩල් එක විතරක් කන්ට්‍රෝල් කරනවා. ඒලාට ඕල්ට් එක ඔබාගෙන ඒ හැන්ඩල් එක විතරක් මේ කන්ට්‍රෝල් කරත හැකියි. ඊට පස්සේ ඊළඟට තියෙන ඇඩ් එක ඩිලීට් එකයි. මෙන්න මේකට තමයි මම මෙතන කිව්වේ ඔටෝ ඇඩ් ඩිලීට් කියන මේ ටික් එක යූස් කරන්න කියලා. මේකෙන් පුළුවන් අපිට දැන් මෙතන පාත් එක මට හිතෙනවා මෙතන තව ඇන්කර් පොයින්ට් එකක් තිබ්බනම් හොඳයි. මම මේ පාත් එක ළඟට ගෙනල්ලා මවුස් එක ගත්තාම මට පේනවා ඇති පොයින්ට් එකේ ප්ලස් මාක් එකක් එනවා පෙන්න එක. ඒකට මම ක්ලික් කරොත් එතන පොයින්ට් එකක් එනවා. ඊට පස්සේ ඔයාලට කන්ට්‍රෝල් එකත් එක්ක ඒක ඕන තැනට ඇදලා ඕන ගන්නට ඇඩ්ජස්ට් කරගත හැකියි. ඊට පස්සේ මට හිතෙනවා මට මේ පොයින්ට් එක ඕනේ නැහැ කියලා. වැඩක් නැත්තම් ඊට පස්සේ ඒ තියෙන පොයින්ට් එක උඩට නිකම්ම මම කර්සර් එක ගෙනිච්චාම පේනවා ඇති මයිනස් මාක් එකක් එක පෙන්නගෙනවා. ඊට පස්සේ ක්ලික් කරාම ඒක ඩිසපියර් වෙනවා පොයින්ට් එක. ඊට පස්සේ ඔයාලට දෙපැත්තේ පොයින්ට්ස් දෙකේ හැන්ඩල්ස් වලින් මේ කර්ව් එජ් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඕක තමයි ඉතින් පෙන් ටූල් එකේ බේසික්ස්. ඊට පස්සේ ඔයාලට තියෙන දැන් මම ඇන්දේ පාත් එකක් මේ. දැන් පාත් එක කියන එක මම මගේ යට ෂේප් එක වෙනස් කරත් මේ පාත් එක තියෙනවා. හැබැයි පාත් එක මෙතන ලේයර් පැනල් එකේ පෙන්වන්නේ නැහැ කොහෙරවත්. ඒ වෙලාවට ඔයාගේ පාත් එක වෙනවනේ මෙතන පාත්ස් කියන එක. මේ පේනවනේ. වර්ක් පාත් කියලා දැන් මට පෙන්වනවා. ඒක ඔයාලට පුළුවන් ඕන නම් මෙතන ගිහිල්ලා මේකම රයිට් ක්ලික් කරලා මේකෙන් ඔයාලට පුළුවන් මාස්ක් එක සිලෙක්ෂන් එකක් දාත හැකි. මෙතන පාත් එක ෆිල් කරත හැකි. දැන් මෙතන ෆිල් කරන්න බෑ මම ලේයර් එක සිලෙක්ට් කරනවා. මෙතන ගිහිල්ලා නිව් ලේයර් එකක් දා ගන්නවා. දාගෙන මම රයිට් ක්ලික් කරොත් පේනවා ඉතින් මෙතන ෆිල් පාත්. ඊට පස්සේ ඔයාලට ගිහිල්ලා ඕන පාටක් සිලෙක්ට් කරලා මේ ෆිල් කරන්න පුළුවන් පේනදී. ඊට පස්සේ ඔය වගේ ගොඩක් වැඩ අපිට මේකෙන් කරන්න පුළුවන්. මම ඒවා තව ඉස්සරහට කියලා දෙන්නම්. ස්ට්‍රෝක් පාත් එකෙන් පුළුවන් ඔයාලට මේක අවුට්ලයින් කරන්න පෙන් මොකක්ද ඕන ටූල් එක කියලා අරගෙන ඔය වගේ ගොඩක් යූස් තියෙනවා. ඊට පස්සේ මේකම තව මේ එකක් තමයි මෙතනින් ඔයාලට කලින් පුළුවන් ෂේප් එකක් කියලා සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා ඔයා අඳිනකොට පේන ඇති නිකම්ම අඳිනකොටම ඒක කලරයිස් වෙලා ඇඳෙන්නේ.
ඕක තමයි පෙන් ටූල් එකේ බේසික්ස් ටික. ඊට පස්සේ මම ඉස්සෙල්ලම කිව්වා මතකද මෙතන පෙන් ටූල් එකේ ඔයාලට තියෙනවා කියලා මේ සෙට් එකක්. මේ ටිකම තමයි මම ඕගොල්ලන්ට දැන් ෂෝට් කට් වලින් කියලා දුන්නේ. මෙතන add tool, add anchor point එකයි delete anchor point එකයි තමයි අර අන්තිමටම කිව්වේ. ඊට පස්සේ convert point tool එක කියන්නේ alt එක. ඊට පස්සේ curve pen tool එකෙන් ගන්න ඔයා normal මේකක් අඳිද්දි කියන්නේ අඳින shape එකක් ෆ්‍රීඩම් පෙන් ටූල් එක අඳින ෂේප් එක යා නිකම්ම කර්ව් එකක් බවට පත් කරනවා. හරි. ඔයාලට මොකුත් කරන්න මේ ගොඩක් කාට යූස් වෙන්නේ නැහැ. මේක යූස් කරන graphic tablets එහෙම පාවිච්චි කරනකොට free hand drawing වලදී පාවිච්චි කරනවා මේක. එහෙම නැතුව මේ ගොඩක් කාට Photoshop වල රෑ යූස් වෙන මේ ටූල් එකක්. ඊට පස්සේ ඔයාලට pen tools ඇතුලේ මාරු වෙච්ච හැකි shift එකත් එක්ක p එක ගිහුවම tool cycle වෙනවා නිකම්ම. අපි ගොඩක් කරන මම ඔයගලන්ට ලේසි එහෙම යූස් කරන්න පුළුවන් නම් normal pen tool එක දාගෙන shortcuts වලින් ඔයාලට ඕන tool එකට මාරු වුනහම වැඩ කරන්න ගොඩක් ලේසි work flow එක ඉක්මන් වෙනවා. ඉතින් ඔයාලට product එකක් උනත් deliver කරන්න පුළුවන් speed එක වැඩි වෙනවා shortcuts වලට පුරුදු වුණාම. ඕක තමයි ගොඩක් අය pen tool එකේ basics කියන්නේ ওই ටික පාවිච්චි කරලාට ඕන දෙයක් කරගන්න පුළුවන්. pen tool එක ගොඩක් අයට මේ අමාරු වෙලා තියෙන්නේ මේකේ practice එක නැති හින්දා. ඒකට මම පොඩි දෙයක් මේ වෙබ්සයිට් එක මම පල්ලෙහා description එකේ link එක දාලා තියන්නම්. මෙන්න මේ site එක. මේක පොඩි game එකක් හදලා තියෙන්නේ. හැබැයි මේක pen tool එක train කරන්න හදපු game එකක්. මෙතන ඔයාලට පේනවා ඇති ඔක්කොම shortcuts දීලා තියෙනවා. ඒ වගේම ඔයා අඳිනකොට මේ කරන්න ඕන වැඩ ඉඳන්ම මේකේ මේ කියනවා. ඔයාලට ඕන shortcuts දැන් shift එකෙන් පුළුවන් straight line එකක් අඳින්න 45 degree angle එක. තේරෙන්නේ නැති. ඒවා Photoshop වල basic මම ඒක cover කරලා නැහැ. මේක ඔයාලට train කරන්න ටික දවසක් මේ හොඳටම train වෙන්න පුළුවන් pen tool එක කියන එක අතර හුරු වුණාම ගොඩක් ඉක්මනට වැඩ කරගෙන යන්න ලේසියි. ඔයාට තාම හරි ප්‍රශ්න තියෙනවා pen tool එක ගැන පල්ලෙහා comment section එකේ දාන්න. ආයෙ වගේ තව පොඩි දෙයක් කියන්න උතුණා. මේ pen tool එක use කරද්දි දැන් ඔයාලට වෙන anchor points වල දැන් ඔයාලට straight දාපු එකේ handle එක straight කරන්න ඕන. එළියෙම shift එක බලන්න. shift එක ගුවාම ඔයාලට පුළුවන් අඳින්න එක්ක horizontal lines නැත්නම් straight lines නැත්නම් 40 degree angles විතරයි. මේ වෙන තියන්නේ ඒක lock කරනවා ඒ angles වලට. හරි. ඔය ටික තමයි pen tool එකේ basicsම. ඔය ටික පාවිච්චි කරලා සාමාන්‍යයෙන් ගොඩක් දුරට වැඩ කරගන්න පුළුවන්. ඩිසයිනින් පැත්තට ගියොත් එහෙම ගොඩක් වෙලාවට Illustrator එකේම ලොකුවටම use වෙන tool එක pen tool එක. ඒකයි shape build tool එකයි. මේ දෙක පාවිච්චි කරලා මේ දවස්වල ගෙදර ඉන්න ඉඳලා freelancing කරන අයට එහෙම logo designing වලට එහෙම ලොකු දේවල් කරගත්ත හැකි මේකෙන්. ඉතින් හිතනවා දෙයක් කරගත්තා කියලා. පල්ලෙහා comment section එකේ දාන්න මොනවා හරි ප්‍රශ්න තියෙනවා. අපි තවත් වීඩියෝ එකකින් හමු.